Hello guys, මම දැන් ඉන්නේ ගලගෙදර. ඉතින් ගලගෙදර ඉඳන් නුවර පැත්තට යනකොට මම පොඩි තැනක් දැක්කා, ලස්සන තැනක්. පොඩි කොල්ලෙක් මැච් එකක් ගහනවා, සුපිරිම මැච් එකක්. ඇත්තටම මේක ගලගෙදර අලුත් දෙයක්. ගලගෙදර හැමෝටම කියනවා එන්න කියලා. මං ඒ තැන පෙන්නන්නම්. ඉතින් මේ තැන තියෙනවා මං ඉස්සරහට කියන්නම්. අපි යන් බලන්න පොඩි කොල්ලෝ දෙන්නෙක් ගහන මැච් එකක්. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. සුපිරියා. සුපිරි. අර තුන සුපිරි. මේ තමයි ඉතින් මේ වැඩේ කරගෙන යන කොල්ලෝ දෙන්නා. ඉතින් සුපිරියටම මෙතන තියෙනවා පේනවා. මොකද්ද ඔයාගේ නම? රහ්මි. රහ්මි. ඔය මල්ලි වා? අබ්දුල් රහ්මාන්. මල්ලි මොකද්ද ඔයාලගේ ෆාස්ට් මූවින් අයිටම් එක? අපේ ෆාස්ට් මූවින් දැනට තියෙන්නේ ක්‍රිස්පි චිකන් සබ්මැරීන් එකේ චීස් තියෙනවා. ඒක තමයි වැඩිපුර යන්නේ මෙතන කට්ටිය. ඒකෙන් කාලා බලමු. මේ මොනවද මේ තියෙන්නේ? කේතල් දෙයක් තියෙනවා මොකද්ද මේක? මේක අයියේ අපි මේක තියෙන්නේ අපි මසාලා චායි එක. මේක අපේ ස්පෙෂල් එකක්. මේක බොන්න තමයි මෙතන එන්නේ කට්ටිය. ෂීර් කුර්මා කියලා. ෂීර් කුර්මා. ඔව්, බාදම්, පිස්තා, කජු, රට කජු, ආමන්ඩ් ඔක්කොම දානවා මේකට. දැන් මේ වගේ ගණන් කොහොමද? ෂීර් කුර්මා එක ස්පෙෂල් එක අපේ 220යි. මසාලා චායි එක 100යි. 100යි. ක්‍රිස්පි චිකන් එක තියෙනවා චීස් තියලා 320යි. ස්ලයිස් චිකන් එක තියෙනවා 280යි. බර්ගර් බන් එක තියෙනවා 320යි. ෂවර්මා එක තියෙනවා චිකන් තියලා 180යි. මේ ගානට මේ කාලේ මෙහෙම කරනවා කියන්නේ ඉතින් ඇත්තටම සුපිරි කොල්ලෝ දෙන්නෙක්. මං දැන් මේ දෙකෙන්ම ගත්තා. අපි බීලා බලමු කොහොමද කියලා. අපේ ගලගෙදර මිස්ටර් චායි කොල්ලගේ චායි එක. ඔයාලා නුවර පැත්තේ ඉඳන් එනවා නම් සාමාන්‍ය ආරම්භ කඩේ 10 කනුව පහු කරලා එනකොට ගලගෙදර කපොල්ලට මෙහා මීටර් 200ක් වගේ එනකොට තියෙනවා මොකද්ද මිස්ටර් චායි. මිස්ටර් චායි කියලා ඔයාලා Facebook page එකක් තියෙනවද? ඔක්කොම තියෙනවා. TikTok. අනිවාර්යෙන් මං මේ වීඩියෝ එකට ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යෙන් මෙයාලගේ TikTok, Facebook, Insta මේ තුනේම ලින්ක් තුන දාන්නම්. අනිවාර්යෙන් ඔයාලා ගිහලා ෆලෝ කරලා අපේ කොල්ලන්ට සබ් එකක් දෙන්න.